අද මම හදන්න යන්නේ chicken chop suey rice. මේ තියෙන්නේ අපිට අවශ්‍ය වෙන ingredients. chicken gram 300ක් මේ වගේ පොඩි කෑලි වලට කපා ගන්න. chicken එකට ගම්බිරිස් මේස හැඳි එකක්, ලුණු තේ හැඳි එකක් දාලා හොඳට mix කරන්න. chicken ටික විනාඩි 15ක් marinate කරගන්න. දැන් chop suey එකට අවශ්‍ය එළවලු ටික මෙන්න මේ විදිහට ලොකු කෑලි වලට කපලා ලෑස්ති කරගමු. අද මම එකතු කරගන්න එළවලු වලට අමතරව ඔයාලට baby corn, button mushroom, cauliflower වගේ එළවලු එකතු කරගන්න පුළුවන්. pan එක රත් වුණාට පස්සේ තෙල් මේස හැඳි දෙකක් එකතු කරන්න. chop suey එක හදලා ඉවර වෙනකම්ම ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයට තියාගන්න. දැන් අපි marinate කරපු chicken ටික එකතු කරලා විනාඩි 2ක් විතර බෙදගමු. තැම්බෙන්න වෙලා ගන්න එළවලු තමයි අපි ඉස්සෙල්ලාම එකතු කරන්නේ. අල ටිකයි කැරට් ටිකයි හරියටම විනාඩියක් වහලා උයා ගන්න. සැරට කන්න කැමති අය මිරිස් කරල් 3-4ක් කපලා එකතු කරගන්න. ඊළඟට මම ලොකුවට කපාගෙන තියෙන මේ ගෝවා ටික එකතු කරගන්නවා. ගෝවා ටික එකතු කරාට පස්සේ තවත් විනාඩියක් වහලා මේ විදිහට උයා ගන්න. විනාඩියකට පස්සේ ඇරලා බෝංචි ටික එකතු කරගන්න. බෝංචි ටික දැම්මට පස්සේ තප්පර 30ක් වහලා උයා ගන්න. තප්පර 30කට පස්සේ මම bell peppers ටික එකතු කරනවා. ඔයාලට කැමති පාටකින් bell peppers use කරන්න පුළුවන්. bell peppers ටික එකතු කරාට පස්සේ තප්පර 30ක් විතර වහලා උයා ගන්න. තප්පර 30කට පස්සේ අරලා soy sauce මේස හැඳි දෙකක්, කෑලි මිරිස් මේස හැන්දක් එකතු කරන්න. ලුණු එකතු කරන්න අවශ්‍ය නැහැ. මොකද අපි chicken එක marinate කරද්දී ලුණු එකතු කළා. soy sauce වලත් ලුණු තියෙනවා. corn flour මේස හැඳි දෙකකට වතුර මේස හැඳි 5ක් විතර දාලා හොඳට දිය කරගෙන මේකට එකතු කරන්න. දැන් ලිප නිවා ගන්න. මෙතන බත් ග්‍රෑම් 300ක් වගේ තියෙනවා. ඔයාලට මේකට බාස්මති හාල් එහෙම නැත්නම් කීරි සම්බා හාල් උයා ගන්න පුළුවන්.
බිත්තරයක් ෆ්‍රයි කරලා මේ විදිහට මැද්දෙන් තියාගන්න. මගේ අලුත්ම වීඩියෝස් බලන්න නම් මේ channel එක subscribe කරන්න, bell icon එකත් click කරන්න.